දැන් සොයන ඔබ නෞකා YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. දීර්ඝ නිහඬියාවකට පස්සේ ඔන්න අලුත් මුහුණුවරක් අරගෙන අපි ඔයගොල්ලෝගේ ගෙදරට එනවා. ඉස්සරහට අලුත් වැඩ කීපයක්ම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ නිසා නෞකා YouTube channel එක තාම subscribe කරේ නැත්නම් දැන්ම subscribe කරලා තියාගන්න. ඒ වගේම bell icon එක click කරන්න අමතක කරන්න එපා. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ට notification එකකින් දැනගන්න පුළුවන්. එහෙනම් වැඩි කතා නැතුව අද වීඩියෝ එකට යමු. ඔයගොල්ලෝ දැනගෙන ඉඳීද AI පාවිච්චි කරලා මෙන්න මේ වගේ image එකක් බොහොම පහසුවෙන් ඔයගොල්ලන්ට generate කරගන්න පුළුවන් කියලා. ඒක කරන්න තියෙන්නේ Dall-e කියන AI platform එකේ. Labs Open AI ලා තමයි මේක develop කරන්නේ. labs.openai.com කියන website එකට ගියාට පස්සේ මෙන්න මේ වගේ page එකක් තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඉන්නේ. මේකට ගිහිල්ලා බොහොම පහසුවෙන් ඔයගොල්ලන්ට account එකක් හදා ගන්න පුළුවන්. මෑතක් වෙනකම් මේක invites only විදිහට තමයි තිබ්බේ. ඒ වුණාට දැන් ඕනම එක්කෙනෙක්ට account එකක් හදාගෙන බොහොම පහසුවෙන් ඔයගොල්ලන්ට AI generate කරගත්ත image එකක් හදාගන්න පුළුවන්. ඒක කරන්න දෙන්නේ මෙන්න මේ account එකක් හදාගත්තට පස්සේ මෙන්න මෙතනට ගිහිල්ලා මේ තමන් කැමති description එකක් මෙතනට enter කරලා generate දෙන්න දෙන්න. එහෙම generate කරගත්තට පස්සේ මෙන්න මේ වගේ image sample හතරක් අපිට බලා ගන්න පුළුවන්. මෙතනින් කැමති එකක් හෝ කීපයක් අපිට save කරගන්නත් හැකියාව තියෙනවා. හරි. අද වීඩියෝ එක ගැන ඔයාගේ අදහස පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක යාළුවන්ටත් දැනගන්න ෂෙයා කරන්න. එහෙනම් මේ වගේම වීඩියෝ එකකින් හමු වෙමු බලාපොරොත්තු වෙමි. අදට සමු ගන්නවා.